දැන් ශ්‍රීමාලි ෆොන්සෙක කියන්නේ ලංකාවේ ඉන්න හොට්ම නිලියක්. හරිද? වෙරි හොට්, වෙරි ටැලන්ටඩ්. ඔව්, හරි රස්නේ. ඉතින් මේ දැන් ශ්‍රීමාලි දැන් බලාගෙන යතිනි ඔයාට කැමති ගොඩක් කට්ටිය. හරි, දැන් බලාගෙන ඉතින් ගොඩක් ඔයාට ආදරය කරන කට්ටිය ඇති. තරමට හොට්. එතකොට ඔයා කියන්න බලන්න ඔයා සහකාරයෙක් හොයනවා. හරිද? කොයි වගේ ගතිගුණ තියෙන, කොයි වගේ පෙනුම තියෙන කෙනෙක්ද ඔයා හොයන්නේ? අවංක වෙන්න ඕනේ. සුදුගෙන් ගුටි ගන්න තමයි. වයිෆ් ගෙන් ගුටි ගන්න බෑ. මෙතනින් නෙමෙයි. බලන් ඉන්න කවුරුර ඉන්නවා නම් ඇප්ලයි කරන්න පුළුවන්. බලන් ඉන්න කවුරුර ඉන්නවා ඇප්ලයි කරන්න පුළුවන්. මොනාද තියෙන්න ඕන ගති ගුණ? කොයි වගේ පෙනුම තියෙන්න ඕනේද? පෙනුම කියන්නේ හැන්සම් වෙන්න ඕනේ. ඒ වගේම අවංක වෙන්න ඕනේ. පාවිංග වගේ අවංක වෙන්න ඕනේ. අනිවාර්යෙන්ම ජීවත් වෙන්න කියන්නේ. Hiru Gossip.lk.